මගේ මේ eyebrows තියෙන්නේ ස්වභාවික විදියට වැවිලා. ඒ කියන්නේ මම මේවා threading කරන්නේ නැහැ. මොකද threading කරන එක මට හරි අමාරුයි. මට ගොඩක් රිදෙන දෙයක් ඒක. ඉතින් මට හරිම අමාරුයි ඒ දේවල්. ඒ හින්දා මම කරන්නේ මේක පොඩ්ඩක් මේ වැඩිපුර මේ හරියට ආවොත් විතරක් පොඩ්ඩක් shape කරලා දානවා. මුලින්ම අපි මේ විදියට eyebrow එක පිහිටලා තියෙන විදියට පීර ගන්න ඕනේ. පොඩි අර තමන්ගේ eyebrows මේ කෙඳි පිහිටලා තියෙන මේ රෝම වැවිලා තියෙන විදිහට මේකෙන් ලාවට ෆිල් කරගන්න තමයි තියෙන්නේ. එකට use කරපු blush එකම තමයි මම මේකටත් use කරන්නේ. මෙන්න මේ color එක. මේක හරි ලස්සන bronze එකක්. බොහොම සිනිඳුවට ගා ගන්න. ගොඩාක් ගන්න එපා. එතකොට අව ලස්සනක් තියෙන්නේ. මම මේ ගොඩාක් ලාවට ගන්නේ. සමහරවිට මේක ගොඩක් ගෑවේ නැති වුණාම කැමරාවට පේන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් මේ ගාන තමයි ලස්සන. ඔයාලට පේනවනේ බොහොම ලයිට් විදිහට ගන්නෙ. අර මූණේ ස්වභාවිකව අපේ මෙතන සීත කාලෙට වගේ රතු වෙන්නේ අනේ විදිහට තමයි බ්ලෂ් එක දාන්න ඕනේ. ස්වභාවික මේකප් එකක් කරද්දී කලර් එක ටිකක් බ්ලෙන්ඩ් කරන්න. එතකොට ස්වභාවිකව මේ මූණේ
තියෙන 3D look එක එනවා. ඒ වගේම සාමාන්‍යයෙන් අපේ මූණක් ගත්තම highlight වෙන තැන්, ඒ කියන්නේ මේ වගේ තැන් ටිකක් අඳුර වෙන තැන් ඒ 3D look එක ගන්න පුළුවන් මේ විදිහට blusher එක use කරද්දී. මේ highlight එක තමයි use කරන්නේ. එකකෝ බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ ලස්සන කලර් එක සිලෙක්ට් කරගන්නවා.